දැන් අහගන්නකෝ. ලාවට පාඩම් තියාගෙන යන්නේ නැහැ. තොග බුදින්න, සිල්ලර බුදින්න ගගහම. උපස්තර බුදින්නයි තොග බුදින්න. මේ දෙන්න නිකන් එක ළඟ ඉන්න අය. දැන් දෙන්නම උපස්තර තමයි ගන්නෙ. ගත්තට මොකද උපස්තර බුදින්නා තමන් කන ආහාරය මතට යනවා. ඒ කියන්නේ දැන් ඌ තමන්ගේ කෑම ගොඩ උඩ ඉන්නවා. ඉඳලා තමන් කනවා. තමන්ගේ හැම පැත්තම තියෙන්නේ කෑම එතකොට. අපි එහෙමද? අපි එහෙම නැහැනේ. කන්න ඕන වුණාම මුට්ටියට බහිනවා. නේ එහෙම නැහැනේ. දැන් අපි කරන්නේ වෙනම අපිට කෑම ටිකක් අරගෙන අපි ඒ කෑම ටික කොටස් වශයෙන් ඇඟ ඇතුළට දා ගන්නවා. අරගොල්ලෝ එහෙම නෙමෙයි. තමන්ගේ කෑම එක අස්සට යනවා. එක්කෝ ඒ කෑම එක උඩට යනවා. දැන් උදාහරණයක් කියන්නද? කොළ කන දලඹුවා. කොලේ කියන්නේ දැන් ඌ ඉන්න කොලේ කියන්නේ ඌගේ කෑම එක. ඌ කෑම එක උඩ ඉඳන් ඉස්සරහින් ඉඳන් පිටිපස්සට කහා එනවා. තේරුණාද? ඒ කියන්නේ ඌගේ කෑම එක ඌ කන්නේ. ඊළඟට දැන් ඔය දරුවෝ දැකලා තියෙනවද ඔය පණුව වර්ග? දැන් ඇපල් ගෙඩි වලට පණුව ගහනවා. ඇතුලේ පණුව ඉන්නවා. හිතන්න ඌට නිකන් පුදුම සහනයක් ඇතිනේ වටේ බලන අතර. ඇයි ඌට හැමතැනම පේන්නේ මොනවද? කෑම. අන්න උපස්තර බුදින්නන්ගේ හැටි. තොග බුදින්නෝ එහෙම නෙමෙයි. Tamanට උමනා කෑම ටික ගත්තා. ඒක ආහාර මාර්ගයට වෙනම ඇතුල් කරගන්න යක් කරන්නේ. තේරුණාද? ඒ වෙනුවට ඒගොල්ලන්ට තියෙනවා එක්ක දත් තියෙනවා, හොටක් තියෙනවා මොන හරි එහෙම. හරි? right. ලියමු එහෙනම් ඈ. උපස්තර බුදින්නෝ. ලියමු කරුණ වශයෙන් මෙම සත්තු ආහාර ප්‍රභවය මත හෝ ආහාර ප්‍රභවය මත හෝ ආහාර ප්‍රභවය තුල සිටිමින් ආහාර ප්‍රභවය තුල සිටිමින් එක්කෝ ඇතුළටම රිංගනවා එක්කෝ ඒක උඩ මත හෝ ආහාර ප්‍රභවය තුල සිටිමින් ආහාර අනුභව කරති ආහාරය අනුභව කරති උදාහරණ දෙකයි පුතා ඔයාලා හිතලා ලියන්න එපා මේ තියෙන උදාහරණ ලියන්න ඕනේ එක කොළ කන දලඹුවා කෙල නෙමෙයි කොළ කොළ කන දලඹුවා ඌට කියනවා leaf minor caterpillar leaf minor caterpillar ඉරක් ගහලා ලියන්න ශාක පත්‍ර තුලින් අනුභව කරයි ශාක පත්‍ර තුලින් මන් දන්නේ ඇයි එකා තුලින් කියලා එකක් දාලා තියෙන්නේ කියලා ශාක පත්‍ර තුලින් අනුභව කරයි තුලින් කොහේ යන්නද කොලේ කනවා මිසක් දෙවෙනි එක්කෙනා ඉහඳ පණුවා ඉංග්‍රීසි නම maggots ඉරක් ගාලා ලියන්න එයාටම කියනවා fly larvae කියලා කියන්නේ fly larvae ඒ කියන්නේ මේ අර ගෙමැස්සගේ කීට අවදිය දැන් ඔය බල්ලන්ගේ තුවාල දැකලා තියෙනවද? සමහර බල්ලෝ ගෙවල් වල බල්ලෝ හපා ගන්නවනේ. හපා ගත්තට පස්සේ එන තුවාලය එක දවසක් දෙකක් මුල් එවකකා ඉන්නවා. ටික දවසක් යනකොට මේ තුවාලය නිකන් ගෙඩියක් වගේ වෙනවා. පොඩි සිදුරකුත් පේන්න ගන්නවා. දැකලා තියෙනවද? ඒත් මේක ලෙවකකා ඉන්නවා බල්ලට හරි අමාරුයි. ඒක බල්ලා කියන්නේ නමුත් ඒක අපිට තේරෙනවා. තව ටික දවසක් යනකොට කුණු ගඳක් එනවා.
ඒ බල්ලා තුවාලෙත් එක්ක ගෙට ආපුවාම දැනෙනවා ගඳක්. ෂුවර් පිට අර තුවාලය ඇතුලේ පණුව ඉන්නවා. හොඳට මතක තියාගන්න මේ වෙලාවට ටක් ගාලා ගිහිල්ලා මේ බල්ලව මේ පශු වෛද්‍ය කෙනෙකුට පෙන්නලා ඒ තුවාලේ සුද්ධ කරන්න ඕනේ. ඒ පණුව මැරෙන්න බෙහෙතක් විදලා ගන්න ඕනේ, නැත්නම් බල්ලා මැරෙනවා. ටික දවසක් යනකොට මේ තුවාලය නිසා බල්ලා මැරෙන්න පුළුවන් ඈ. මුළු ඇඟටම කියන්නේ මේ ටික වැඩි වෙලා පණුව ගහනවා ටික එච්චර ඉන්නේ මැරෙනවා. එතකොට ඒකෙදි කරන්නේ මේ අර ඒ තුවාලය ඇතුළේ සර්ජිකල් එහෙම දාලා දැම්මහම පණුව එළියට එනවා. සිලි ගාලා එනවා. ඊට පස්සේ පොඩි කතුරකින් මෙහෙම දාලා ඇතුළට දාලා මේ අර maggotsලා වයින් කරනවා. හරි. කොහෙන්ද මේ පණුව? අන්න මැස්සෙක් වැහුවනම් ඇති. පොඩි වෙලාවයි යන්නේ උන් බිත්තර දානවා. ඔය තුවාල වලට මැස්සෙක් ඇවිල්ලා වැහුවා කියන්නේ පොඩි වෙලාවකද බිත්තර දානවා. බිත්තර කියන්නේ දාන එක දානවා 100ක් 200ක්. ඒ දැම්මහම ඒ හැම බිත්තරයකින්ම කීටෙක් ගන්න එනවා. ඒ එන කීටය දැන් හරි ඔය දරුවමට කියන්නකෝ සමනලයා මුලින්ම සමනලයාද නැත්නම් දලඹුවද? ඒකනේ තමයි කීටවදිය. ඒ වගේ මැස්සගෙත් තියෙනවා කීටවදියක්. ඒ කීටවදියට කියන නම තමයි maggots. ඉහෙන්ද පණුවා. ඒක පණුව ගහනවා කියන්නේ එහෙම නැත්නම් දැන් මෙච්චර කොහොමද යකෝ පණුව ගොඩක් මේ හිලැසෙන් අතුලට රිංගුවේ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. එහෙම නෙමෙයි. දැන් මේ මෙච්චර තේරුන්නේ නැද්ද බල්ලට? රිංගනකොට අයින් කරන්න. එහෙම නෑ බිත්තර දැම්මද බිත්තර ටික ඇතුලේදී ගානට හැච් වෙලා පණුව ටික එනවා. ඔහොමයි එන්නේ. ඒක මේ සමහර මිනිස්සුන්ගෙත් පණුව ගහන තුවාල තියෙනවා. ඔය සමහර අහිංසක මිනිස්සු ඉන්නේ පාරවල් ඉන්නේ වැටිලා. තියෙනවා හරි. ඉතින් හිතන්නකෝ තමන්ගේ ඇඟේ තුවාලයක ඇතුලේ පණුව දඟලනකොට. ඉහෙන්ද පණුවා ඉරක් ගලලා යන්න ළඟ යාළුවා ඉන්නවද බලන්න. සත්ව මලකුණු දැන් ඔයාලට පශු වෛද්‍යෙම ගියාම ওই තුවාල සුද්ධ කරන්න වෙනවා. සත්ව මලකුණු තුලට හාරනවා. සත්ව මලකුණු තුලට මේගොල්ලන්ගේ තුලක් තියෙනවා කොහෙන්ද මන්ද? තුලට මන්දනේ සත්ව මලකුණු තුලට හාරයි කියලා තියෙනවා. දැන් ඔය මේ ඉතින් ඒ තුවාල සුද්ධ කරනකොට හිතන්නකෝ අපි නාහෙට මොකුත් දාන්නේ. අර ගඳ එනවා ඉද්දි තමයි කරන්න ඕන. මට හොඳ හුරුවක් තියෙනවා මේ සතුන්ගේ තුවාල මේ සුද්ධ කරලා ඒවට බේත් දාලා ඒවට කියන්නේ wound dressing කියලා. එක සැරයක බල්ලෙක් හම්බුණා මේ ණයෙක් ගහලා ඌ මෙහෙම තුවාලයක් ඊට පස්සේ ඒක කපලා ඇතුලේ සැර වයින් කරලා ඊට කලින් මේ බල්ලට විදිනවා මේ එතන හිරිවැටෙන්න බේතක් නැත්තම් ඒ හැම මැරිලා ඉදී සුද්දගල ඔක්කොම බලනකොට ටොමි කියද්දි ඉවරයි. මේක ඇතුළට දැන් සමහර වෙලාවට මෙහෙම අපි ග්ලව් එකක් දාගන්න ඕනේ ඒකට. දාලා මේ ඇඟිලි දාලා අර සැරව ගන්න ඕනේ මෙහෙම ක්‍රීම් එක වගේ. ඉතින් බල්ලන්ට විතරක් නෙමෙයි ඔයාලා හිතන්න අම්මෝ පශු වෛද්‍යයන් නැහැ. ඉතින් මිනිස්සුන්ගෙත් ඔහම තුවාල තියෙනවා. මිනිස්සුන්ගෙත් එහෙම තියෙනවා. ලොකු සැරව ගෙඩියනවා. තේම ආවම ඕක ඔය ගෙදර ගිහිල්ලා ඔයා මේ හොඳ කරගෙන පලාගෙන ඉන්න හාද එහෙම අහන්නේ දොස්තර. මොන මගුල දොස්තර ඉන්නේ එතකොට? තුවාලේ හොඳයිද කියලා පෙන්වන්නද? දොස්තරට තමයි ඔක්කොම ටික බාර වෙන්නේ. මේ ඇඟිලි ඇතුළට දාලා ඒව ගන්න වෙනවා. දැන් ප්‍රසූතිය වෙලාවේදී එහෙම සමහර වෙලාවට ග්ලව්ස් පාවිච්චි කරන්නෙත් නැහැ. ඔව්. ඒ කියන්නේ ප්‍රසූත වෙන කෙනා නෙමෙයි. එයා මොන මගුල ග්ලව්ස් දාන්නේ නේ. එයාට ප්‍රශ්නයක් නැහැ. වෛද්‍යවරයා සමහර වෙලාවට මේ තමන්ගේ මේ සාමාන්‍ය අත තමයි පාවිච්චි කරන්නේ සමහර දේවල් වලට. ඉතින් මේ ඒකට අර ඒ කලලා වාරික තරල ඔක්කොම ඉතින් අතේ ගෑවෙනවා අරක නිකන් මෙහෙම විස්කස් ෆ්ලුයිඩ් එකක් නේ තියෙන්නේ. හරි. ඉතින් ඒක තමයි වෛද්‍ය වෘත්තියේ උතුම් වෘත්තියක් කියලා කියන්නේ. දැන් අම්මෝ නර්සින් යනවා. ඉතින් බලන්නකෝ. නර්සින් ගැන ඉතින් එහෙම එකක් තමයි. හරිද? ඒ හින්දානේ ඒකට සූදානම් වෙන්න ඕනේ. ඒවා ඉතින් ඔයාලට කොහොමද ෆස්ට් ඉයර් එකේදී ඔයාලා ටික ටික ඒකට හුරු කරනවා. එහෙම රෝගියෙක් ආපුවම ඉතින් ඒවට ගෙනහිල්ලා පෙන්නලා ඒවා අස් කරන්න දීලා බ්ලඩ් එකක් ගන්න දීලා යූරින් ගන්න දීලා සමහර වෙලාවට කැතීට එකක් ගහලා මේ මුත්‍රා මාර්ගය දිගේ කැතීට එකක් යවලා
ඒව හුරු කරනවා මුලින්. ඊට පස්සේ ටික ටික මේවා අතහැරලා යනවා. දැන් මට ඕන බල්ලෙක් මේ දැන් හිතන්නකෝ සතෙක් ඕන එකෙක් මිනිහෙක් පවා හොද්දටම කැපිලා කෙටිලා මේ ගියපු මස් ඉහිරිලා ගියපු අතුණු බහන් විහිරිලා ඉන්න කෙනෙක් මේ මෙහෙම අල්ලලා මේවා ටික හැම ඇතුළට දාලා කරලා ගත්ත හැකි. යාළුවා ඉන්නවද බලන්න. යාළුවා උඩ යනවද බලන්න ඇස්සෙම. හරි. තොග බුදින්නෝ. ඊළඟ එක තොග බුදින්නෝ. බල්ක් ෆීඩර්ස්. බල්ක් ෆීඩර්ස්. ඒකෙත් පොඩි ආස්වාදයක් තියෙනවා. මේ ආස්වාදය කියන්නේ වෙන දෙයක් නෙමෙයි. මේ මිනිස්සයා හෝ සතා සුවපත් භාවයට පැමිණුනහම ඒකේ තියෙනවා පොඩි නෙමෙයි ලොකු දෙයක්. ලොකු තෘප්තියක් තියෙනවා. අපේට තියෙන අත්දැකීම් අනුව මේ අපි ලබාගෙන තියෙන එකක් තමයි සමහර බල්ලෝ හොස්පිටල් එකේ ඉඳලා ලෙඩ හොඳ වුණාට පස්සේ දැන් අයිතිකාරය එනවනේ කියන්නේ ඔහොම දුවන යාළඟට ආය අපි දිහායල් ආයෙනවා ආයරය දකින්නොනේ කියලා ආය යනවා උට අමතක වෙනවා ආයෙ මෙතනකම් කියලා ආය යනවා කීප වතාවක් ගිහිල්ලා තමයි අමාරුවෙන් එක කියන්නේ කෙලෙහි ගුණේ තියෙන සත්තුන්ට ඒක තියෙනවා වලින්ට එහෙම තදට තියෙනවා එකපාරක් වෙදකම් කරපු දොස්තර ආයේ ඊළඟ දවසේ එනකොට එහෙම ඈන් කාලා පිළිගන්න ආවද මොසා වගේ තමයි පිළිගන්නේ හරි ලියමු